night time විදියට any time use කරන්න පුළුවන්ද? එහෙනම් අද කතා කරමු ඒ ගැන. වෙනස් වෙන තාක්ෂණ ලෝකේ අලුත් දැනුම හොයන ඔයාව ආයුබෝවන් කියලා පිළිගන්නවා YouTube channel එකේ තවත් එක වීඩියෝ එකකට. අද අපි කතා කරන්න යන්නේ මේ day time night time data day time මෙහෙම නැත්නම් in time use කරන්න ඕනේ. ඇත්තටම කිව්වොත් එහෙම බෑ. ඒකෙන් පොඩි ප්‍රයෝජනවත් එකක් කරගන්න පුළුවන්. channel එකට ලොකු වීඩියෝස් එකක් download දෙන්න දාලා යන්න පුළුවන්. රයිදා ගන්නකොට එතකොට download දෙන්න ඕන දේවල් auto on auto off වෙන time එක හදාගන්න ඔයාලට පුළුවන් ඉතින්. හරි අපි අද එහෙනම් කතා කරමු ඔයාලටලා මේක කරන්න ඕන කොහොමද කියලා. ඔය GB ගන්න games එහෙම ගන්න. night time වලට අපිට යනවා. ඔයාලා play store එකේ search කරගන්න AchiYa time කියලා. අපිට install මේ application එක ඒවි හරිම මේ application එක link එක පල්ලෙහා දීලා ඇති ඔයාලා එකෙන් download කරගන්න. ඊපස්සේ AchiYa time කියන app එක ලැබෙයි ඔයාලා ඒක open කරගන්න. ඊට පස්සේ වෙන වගේ help slide එකක් ලැබෙයි ඔයාලා next කරන්න. හරි ඔන්න ඔය විදිහට අපේ application එක ඔයාලා ගන්න පුළුවන් වෙන්නේ. උඩ පුළුවන් මෙතන හදා add කරගන්න. අතවල මේ එල්ලාම් එකේ ලකුණ ක්ලික් කරලා ඔයාලට ඕන ඒවා set කරගන්න. ඒ time එකට මම මෙතනින් time එක set කරන්න පුළුවන් ඔයාලට. අපි එන්න 44 දාමු. එතන ඔයාලට settings වලින් ඕන day එක set කරගන්න පුළුවන්. ඕන වෙන්න ඕන. අපි okay කරලා බලමු. ඔයාලා desktop එක download එකේ එහෙම දාලා තියෙනවා. ඔයාලගේ ස්ටොප් කරලා ඔයාලට ගන්න ලැබෙන්නේ ඉතින් ඒ ලොක් කරලා තියන්න ඕන. ඔහොම තියද්දි data off කරන්න ඕන. නෝ data off කරන්න ඕන නැත්නම් download දෙන්නේ නැහැ. හරි ඔය data on කරපුවා download කරන පටන් ගත්තා. හරි මම කියනවා නවත්තනවා. හරි ඔක තමයි නේද වීඩියෝ එක හොඳයි කියලා හිතනවා. නම් ඔය channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න. සිංහල මෙටෙක් සහ education අප්ඩේට් ඔයාලා ළඟට ගෙන යන්න. මේ දින ඔය social media එක follow කරන්න, like කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හමු පුළුවන් තරම් වීඩියෝ share කරන්න. එහෙනම් goodbye.